හරි. කටිනම good morning. බලමු අද Bitcoin Ethereum සහ ENRS එකේ දුන්න coin වල update එකක්. හරි. Bitcoin chart එක ආවට පස්සේ ඔයාලා මතකද Bitcoin chart එක තාම මෙන්න මේ scenario එක invalid වෙලා නැහැ. ඒ කියන්නේ මෙන්න මේ POI වලට එන්න ඕන scenario එක. සහ තාම මෙතන අපිට මෙන්න මේ high එකේ තිබිච්ච liquidity ගත්තෙත් නැහැ. මේ range එකට සාපේක්ෂව තිබිච්ච මෙතන liquidity තාම අරගෙන නැහැ. මාකට් එක දැන් මෙන්න මේ අපි මෙන්න මේ හරියදී අප්ඩේට් එක දුන්නා. දැන් මාකට් එක මෙන්න මේ POI එකට අවිල්ලා රෙස්පෙක්ට් කරලා තියෙනවා 4 hour time frame එකට සාපේක්ෂව. තාමත් Bitcoin වැඩ කරන්නේ PO3 concept එකම තමයි. හරි. 4 hour ඉඳන් ගන්න ලොකු data ප්‍රමාණයක් නැහැ අතරම කොහොමත් මෙන්න මේ extreme point එක අපිට watch කරන්න පුළුවන් ඊගාව bounce වෙන zone එක විදිහට. මෙතනින් අපිට යම් කිසි pull back එක බලා ගන්න පුළුවන් අඩුම මෙන්න මේ liquidity එක target කරලා. හරි 1 hour time frame එකට ගියොත් එම හරි 1 hour time frame එකේ මම කිව්වා මතක හැටියට manipulation එක මේ manipulation එක බොහෝ දුරට උඩට වෙන්න පුළුවන් කියලා. හැබැයි manipulation එක උනේ යටට. දැන් කොහොමත් ආයෙත් තියෙන්නේ expansion එක. expansion එක එන්න පුළුවන් මෙන්න මේ PO එකට. ඒ කියන්නේ මෙන්න මෙහෙම. මේ expansion එක මෙන්න මෙහෙම මේ පැත්තට එන්න පුළුවන්. හරි. කොහොමත් Bitcoin එක ළඟදිම direction එකක් හොයාගන්න පුළුවන්. ඒක නිසා stop loss දාන stop loss වෙනස් කරන්න එපා. හරි. විශේෂ හේතුවක් නැතුව stop loss එක වෙනස් කරන්න එපා බොරුවට. හරි. දැන් මේ මෙතන bounce වෙනවා සහ අපිට පේනවා මෙතන divergence එකකුත් හැදෙන ගමන් තියෙන්නේ. බලමු අපි. ඔව් divergence එකකුත් හැදෙනවා. ඔව් divergence එකක් හැදලා තියෙනවා. අපිට මාකට් එකේ දැන් අප් මූවමන්ට් එකක් බලා ගන්න පුළුවන් 1 hour time frame එකට සාපේක්ෂව. හරි. මෙතන තාම perfect විදිහට මේක close වෙලා නැතුණාට අපිට divergence එකක් කියලා ගත්තට වරදක් නැහැ. හරි. බලමු මාකට් එක මෙන්න මෙතන තියෙන liquidity අරගෙන මෙන්න මේ zone එකෙන් ආය rejection එකක් ගන්න පුළුවන්. Bitcoin වල දෙන්න තියෙන short term update එක මේක අපිට තාම ලොකු data ප්‍රමාණයක් නැහැ. update එකක් දෙන්න තාම PO3 concept එක වැඩ කරනවා. හරි. Ethereum chart එකට ආවට පස්සේ අපිට මෙන්න මේ BOS එක ඕනි වුණා මෙන්න මෙතෙන්ට අවිලා මාකට් එක අප් වෙන්න. හැබැයි මාකට් එක මම අප්ඩේට් එකක් දුන්න ඉනරස් එකේ සඩන් පම්ප් එකක් වෙන්න පුළුවන් මෙන්න මේ සෙනාරියෝ වලට කියලා. හරි. දැන් අපිට මෙන්න මේ සෙනාරියෝ එකෙන් බවුන්ස් එකක් ගන්නවා. බලමු අපි 4 hour time frame එකට සාපේක්ෂව මට මේකෙත් ලොකු විස්තරයක් ගන්න තරම් දෙයක් නැහැ. ඒකින්ද මම 1 hour time frame එකට ගිහිල්ලා බලමු මේකේ මොනවද ගන්න තියෙන details කියලා. හරි. divergence එකක් දැනට නැහැ. මම දැනට මේ දෙක අයින් කරගන්නම්. analysis එක තියෙනවා. හරි. දැන් මෙන්න මෙතන තිබුච්ච PO එක hunt කරා. මේ PO එකට hunt මේ PO එක hunt වෙන්න හේතුව මෙන්න මෙතන BOS එකක් දුන්න නිසා. BOS එකක් දුන්නම් අපිට මේ PO එකෙන් entry එකක් බලන්න තිබ්බා confirmation සහිතව entry එකක්. දැන් අපිට මේ PO එක වැඩක් නැහැ. හරි. market එක මෙන්න මේ තිබිච්ච extreme PO එකට expect කරා refinement එකක් ගත්තොත් එහෙනම් මෙන්න මේ විදිහට අපිට ගන්න පුළුවන්. මේක 50% ඉන් තිබුණේ නැති නිසා මෙන්න මේ zone එකකින් දැන් market එක bounce වුණා. හරි. දැන් මේ bounce එක කොහොමත් මෙන්න මෙතන BOS එකක් දෙන්න ඕනි uptrend එක continue වෙන්න නම් 1 hour time frame එකට සාපේක්ෂව. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක් accept කරන්න පුළුවන්. මෙන්න මේ zone එකෙන් ඊගාව rejection එක බලා ගන්න පුළුවන් අපිට මේ පැත්ත මොකුත් මෙන්න මේ imbalance එකත් එක්ක fill වෙලා මෙන්න මේ zone එකෙන් ඊගාව rejection එක බලා ගන්න පුළුවන්. හරි. Ethereum වල watch කරන්න තියෙන level එක දැන් අපි මේක හරි. දැන් මේකේ market එක bounce වෙලා තියෙනවා. හැබැයි තාම divergence එකක් form වෙලා නැහැ. 1 hour 15 minute ගියොත් එහෙම බලමු. 15 minute ගියත් අපිට divergence එකක් නැහැ. අපි බලමු කොහොමත් 2 hour බලමු. 2 hour කොහොමත් නැති වෙති. හරි 2 hour කොහොමත්ම නැහැ. හරි අපි බලමු මෙන්න මෙතන BOS එක දුන්නාට පස්සේ අපේ entry එක මේ අපේ මෙන්න මෙතනින් බලන short එක කොහොමද කියලා සහ මෙතනින් දැන් loan එකකට enter වුණා නම් ඒක ගැටලුවක් නැහැ ලොකුවට. බලමු අපි හරියට මේක ඇඳලා
හරි මේ ඩොජ්ජියට ඇඳලා පස්සේ ප්‍රශ්නයක් නැහැ. මෙතනින් ලෝන් එක ගත්තු එක SL එක නම් SL එක මූව් කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඒ කියන්නේ SL දැම්ම තන SL ගියා ගන්න. මම කියන්නේ තාම TP එකක් ගන්න තරම් මාකට් එක මූව් වෙලා නැති නිසා SL එක තිබ්බ තනම SL එක තියාගෙන ඉන්න. ඊගාව බවුන්ස් එක මෙන්න මේ zone එකකින් අපිට ගන්න පුළුවන්. ඊගාව බවුන්ස් වෙන zone එක විදිහට හේතුව මෙන්න මේ ලික්විඩිටි අරගෙන මාකට් එක මෙන්න චොච් එකකින් පස්සේ මෙන්න මේ වගේ දෙයක් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් වල දෙන්න තියෙන අප්ඩේට් එක මේක. ඊට අමතරව LPT එකේ ඇනලිසිස් එකක් දුන්නා. මේක මම විස්තර කරන්නම්. හරි LPT ගත්තොත් එහෙනම් LPT එක මෙන්න මේ වීක්ලි ට්‍රෙන්ඩ් ලයින් එක උඩ තමයි මාකට් එක තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ වීක්ලි ට්‍රෙන්ඩ් ලයින් එක උඩ තමයි දැන් මාකට් එක තියෙන්නේ. හරි මේ වීක් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරොත් එහෙම LPT ලොකු ක්‍රෑෂ් එකකට යන්න පුළුවන්. හරි ක්‍රෑෂ් එක බලමු. මෙතනින් බවුන්ස් එකක් වුණොත් බවුන්ස් වෙන්න පුළුවන් මෙන්න මේ වගේ zone එකකට. මාකට් එක මෙතනින් ඩවුන් වුණොත් නම් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. කොහොමත් ඩේලි chart එකට එපියම්. හරි ඩේලි chart එකේ මෙන්න මේ fib level එක වෙනකම් මාකට් එක ඩවුන් වෙන්න තියෙන possibility එක වැඩි. අපි බලමු මේ zone එකෙන් කොහොමත් මාකට් එක බවුන්ස් එකක් ගනීද කියලා. හරි මේක watch කරන්න. හැබැයි මේ ඩෙත් වෙන coin වලට එල්ලෙන්න එපා. BNX වගේ coin වලට එල්ලෙන්න එපා. ඒ කියන්නේ ඒවා මේ ඩෙත් වෙන coin නේ මොන වෙලාවෙ crash වෙලායිද දන්නේ. profit miss වුණාට වඩා ඔයාලගේ මේ වෙලාවේ capital එක පුළුවන් තරම් ආරක්ෂා කරගන්න try කරන්න. හරි XAU gold ගොඩක් කට්ටිය ඉල්ල තිබ්බ gold market එක ඇනලයිස් එක gold market එක ඇනලයිස් එක දුන්නා. මෙන්න මේ zone එකෙන් දැන් rejection එකක් ගත්තා. gold market එකේ ඊගව update එක මම inner race එකේ දෙන්නම් මොන වගේ scenario එකක් වැඩ කරයිද කියලා. හරි LTC එක ගත්තා. LTC එකත් කීප විදිහට වැඩ කරලා තිබ්බා. හැබැයි කීප විදිහට වැඩ කරලා තිබ්බා සහ confirmation entries තිබ්බා. මෙන්න මෙතනින් චොච්චක් දුන්නා. චොච්චක් දීලා චොච්චක් දුන්නා. චොච්චක් දීලා අපි 1 hour time frame එකට ආවොත් මම දැන් මේක අයින් කරගන්න. මේක වැඩක් නැහැ. හරි මෙන්න මෙතන තිබිච්ච PO එකට මාකට් එක රෙස්පෙක්ට් කරා. හරි ඔයාලා පේනවා මාකට් එක මෙතන රෙස්පෙක්ට් කළා. මාකට් එක දැන් ඩවුන් වෙන ස්වභාවයක් තියෙනවා. හරි සොලාන ගත්තොත් එහෙම සොලාන එක මේ zone එකෙන් බවුන්ස් වුන්නේ නැහැ. මොකද මෙන්න මේ divergence එක උඩ තාම මාකට් එක කරනවා. ඒ කියන්නේ triple divergence එකක් හදන්න තියෙන chance එක වැඩි. මෙන්න මෙතන RSI එක break out වුණා. පොඩි fake out movement එකක් දීලා තමයි මාකට් එක ආයේ recover කරගත්තේ. කොහොමත් මෙතනින් දැන් enter වෙන්න එපා කවුරුත්. මාකට් එක මෙන්න මේ zone එක watch කරලා enter වෙන එක හොඳයි කියලා මම personally දකිනවා. සහ මේකේ වෙන අප්ඩේට් එකක් තිබුණොත් මම ඉරියා රේස් එකේ දෙන්නම් මේකේ වෙන්න පුළුවන් ඊගාව අප්ඩේට් එක මොකද්ද කියලා. හරි ඊට අමතරව LDO අප්ඩේට් එකක් දුන්නා. බලමු LDO එක. හරි LDO ගත්තොත් එහෙම LDO එක මෙන්න මේ හරියදී වගේ මතක හැටියට අප්ඩේට් එක දුන්නේ. ඇත්තම කිව්වොත් මේ අප්ඩේට් එක දෙන්න මේ ඊයේ ටයිම් එක පොඩ්ඩක් මදි වුණා. නැත්නම් අපරාධයෙන් හොඳ ට්‍රේඩ් එකක් මෙතන තිබ්බා. 4 hour divergence එකකුත් තිබ්බා. hidden divergence එකක් සහ 1 hour time frame එකේ divergence එකකුත් තිබුණා තමයි මේ මාකට් එක crash වෙන්නේ. දැන් කවුරුත් මේවට මැදින් එල්ලෙන්න එහෙම යන්න එපා. හරි මාකට් එක ඊගාව loan entry එක මෙන්න මෙතනින් බලන්න පුළුවන් confirmation එක සහිතව මෙතනින් loan එකට enter වෙන එක පොඩ්ඩක් අවදානම්. මොකද මෙන්න මෙතන liquidity තියෙන නිසා. ඒක නිසා මෙතන confirmation එක සහිතව enter වෙන්න අනිවාර්යෙන්. මෙතනින් trade එක ගත්ත කට්ටිය trade එක hold කරන්න පුළුවන් SL එක entry point එකට දාලා මෙන්න මේ වගේ point කොහොමත් මෙන්න මේ වගේ මෙන්න මෙතන තියෙන liquidity එකවත් target කරලා ඔයාලට අල්ලන් ඉන්න පුළුවන් ඔය trade එක. හරි. ඒ අප්ඩේට් එක මේක. ආයෙ මං දුන්නා මතක හිතට APT එක දුන්නා. බලමු APT එක නෙමෙයි APE එක නේ. හරි APE එක දුන්නා. හරි APE එක දුන්නා. APE එක තාම අපේ entry zone එකට අවිත් නැහැ. මැදින් කවුරුත් enter වෙන්න එපා. මේ වගේ coin වලට අදාළ POI වලට ආවට පස්සේ enter වෙන්න. හරි. ඔයාලට තව ඕනි all coin ටික දාන්න chat එකට ඒ වගේ අප්ඩේට් එකක් ඉක්මනටම අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි බලමු total 1 එක සහ Dixie chart වල අප්ඩේට් එක. හරි total 1 ගත්තොත් එහෙම තාමත් කියන්න තරම් ලොකු වෙනසක් නැහැ total 1 එකේ ගැන.
කොහොමත් මේ ලෙවල් එකකින් බවුන්ස් එකක් එක්සෙප්ට් කරන්න පුළුවන් බලමු අපි. හරි ටෝටල් එක හරි. ඊට අමතරව USDT ඩොමිනන්ස් chart එක බලමු. හරි USDT ඩොමිනන්ස් chart එක තාමත් මොකුත් වෙනසක් නැහැ. ඒකත් තාම එක තැන තියෙනවා. කට්ටිය පොඩ්ඩක් මේ දවස්වල පරිස්සම් වෙන්න. දැන් අද දෙසැම්බර් 28 දෙසැම්බර් 31 වගේ يعني yearly end එක මාකට් එක manipulation එකක් වෙන්න තියෙන සම්භාවිතාවයක් තියෙනවා. ඒක වෙන්න ඇති මේ මාකට් එක තාම accumulation එකක් වෙන්නේ. ලොකු manipulation එකක් වෙන්න තියෙන ඉඩ වැඩි. ඒක නිසා පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න විශේෂයෙන්ම yearly end එක නිසා. හරි මම හිතනවා DXY chart එක බලමු අපි. හරි DXY chart එක බැලුවොත් එහෙම DXY chart එක අපිට මෙන්න මේ weekly හරි weekly මෙන්න මේ PO අපිට watch කරන්න පුළුවන් අනිවාර්යෙන් මේ zone එකට market එක down වෙන තියෙන possibility එක වැඩි. මොකද overall DXY තියන්නේ down trend එක නිසා. DXY chart එක වැදගත් වෙයි forex trade කරන කට්ටියට. ඒකයි DXY chart එක update එක දුන්නේ. DXY chart එක කොහොමත් crypto market එකටත් යම් කිසි බලපෑමක් එල්ල කරනවා. ඒක ඔයාලට මම වීඩියෝස් දෙක තුනකදීම කියලා තියෙනවා. හරි. ගොඩක්ම ෂෝට් අප්ඩේට් එකක්. මම හිතනවා කට්ටියට ක්ලියර් ඇති කියලා. Bitcoin Ethereum අනිවාර්යෙන් මේ level watch කරන්න. හරි. ආයෙ වරක් කියනවා. ඔයාලට ඕනි all coin ටික දාන්න මේ inner race එකට අප්ඩේට් එකක් අපි දෙන්නම්. හරි. මම හිතනවා එහෙනම් ඔයාලට අප්ඩේට් එක ක්ලියර් වෙන්න ඇති කියලා ඔක්කොම ටික. එහෙනම් chat එකට එන්න. ඔයාලට ඕනේ coin ටික දාන්න. හරි. එහෙනම් මම මෙතනින් වීඩියෝ එක එන්ඩ් කරනවා. කට්ටියටම ජයග්‍රාහී සුබ දවසක්.